ඔබේ ජීවිතේ සැබෑ ජයග්‍රහණය පිණිස ධනාත්මක බෞද්ධ දේශනා මාලාව ඉන්ද්‍රකීලය. සම්මා සම්බුදු සරණයි සුපින්වත් ඔබ සියලු දෙනාට. ඉන්ද්‍රකීල ධනාත්මක බෞද්ධ දේශනා වැඩසටහන් මාලාවේ තවත් එක් උතුම් වූ ධර්ම දේශනාවක් ආරම්භ කරන්නටයි අපගේ මේ සූදානම. සුපුරුදු පරිදි අපගේ වන්දනීය ආරාධනාව පිළිගෙන දම්සභා මණ්ඩපයට වැඩම කළ අප ගෞරවනීය දේශකයන් වහන්සේ කම්මට්ඨානාචාර්ය, විනයාචාර්ය, විද්‍යාවේදී අතිපූජ්‍ය උඩදුම්බර කාශ්‍යප පින්වත් ස්වාමීන් වහන්සේ, අප ස්වාමීන් වහන්සේට අපගේ නමස්කාරය පුද කර සිටිමු. සාදු සාදු සාදු. අද දින මෙම උතුම් වූ ධර්ම දේශනාව ලෝපුරා විසිරුවා හැරීම සඳහා සැදැහැති විකාශන දායකත්වයගෙන කටයුතු කරනු ලබන්නේ PLG පෙරේරා මහතාගේ භාර්යාව වන HP සුසිරිමති මහත්මිය විසින්. එසේනම් අප ඉතාමත් ශ්‍රද්ධාවෙන් සකස් කරගන්නට යුතුනා වූ සුබිපුණු සුවඳමල් දේශකයන් වහන්සේගේ වන්දනාවට පාත්‍ර කොට තිලෝගුරු ගෞතම බුදුපියාණන් වහන්සේට පූජා කොට සිටිමු. සාදු සාදු සාදු. වෙන අනතුරුව චාරිත්‍රානුකූලව ධර්ම දේශනාව සඳහා ආරාධනාවක් වශයෙන් අප දේශකයන් වහන්සේට දැහැත් පට්ටිය පිළිගන්වා සිටිමු. සාදු සාදු සාදු. එසේනම් අප සියලු දෙනා පංචශීලයේ පිහිටවමින් මෙම උතුම් වූ ධර්ම දේශනාව පවත්වන්නට අප ගෞරවනීය දේශකයන් වහන්සේට ආරාධනා කොට සිටිමු. පන්සිල් සමාදන් වීමට මත්තෙන් සියලු දෙනා නමස්කාර පාඨය තෙවරක් සජ්ජායනා කරමු. සාදු සාදු සාදු. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි සංඝං සරණං ගච්ඡාමි. တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံපි ධම්මං සරණං ගච්ඡාමි. တတိယံපි සංඝං සරණං ගච්ඡාමි. တတိယံපි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පූර්ණං ආමබන්තේ. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛා පදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. ඉසරණේන සද්දින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේ තබ්බං. ආම බන්තේ. සාදු සාදු සාදු. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡාන්තු දේවතා සද්දම්මං මුනි රාජස් සුනන්තෝ සග්ග මොක්කදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා
ධම්මසවන කාලෝ අයං භදන්තා. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. අසාරේ සාර මතිනෝ සාරේ චාසාර දස්සනෝ තේ සාරං නාදි කච්ඡන්ති මිච්ඡා සංකප්ප ගෝචරා සාරං ච සාරතෝ ඤත්වා සාරං ච අසාරතෝ තේ සාරං අධිගච්ඡන්ති සම්මා සංකප්ප ගෝචරාති. සදා බුද්ධි සම්පන්න පින්වත්නි, හැම දිනම එක රැස් වෙලා ඉන්නේ ධර්මයේ ශ්‍රවණය කරන්නට. ඉන්ද්‍රකීලය ධර්මදේශනා මාලාව අපි දන්නවා අපේ ජීවිතය ගත්ත අරමුණ කෙරෙහි කිසිම අඩුපාඩුවක් නැතුව එක දිගට තමන්ට ඒ අරමුණට ළඟා වෙන්න අවශ්‍ය කරන බලය සපයන්නේ අපේ හිත. අන්න ඒ සඳහා තමයි මේ ධර්මදේශනා මාලාව හිත බලවන්ත කරගන්න ගත්ත අදිෂ්ඨාන වලට කවදාකවත් යන්න බැරි වෙන්න හේතු නැහැ. අන්න ඒ හේතු ගැටලුකාරී තත්වයකට පත් වෙලා තියෙනවා නම් ඒවා નિවැරදි කරපුවාම ප්‍රශ්නය નિවැරදි වෙනවා. ඉතින් ඒක දැනගෙන කටයුතු කරන්නට බලාපොරොත්තුෙන් තමයි මේ දේශනා මාලාව ආරම්භ කරේ. දැන් මේ වෙනකොටත් බොහෝ දෙනෙක් තමන්ගේ අරමුණු වලට යමින් ඉන්නවා, ඒවට උත්සාහ ගනිමින් ඉන්නවා. ඉතින් මේ සතියේ අපි ඊයේත් අද දවසේත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ එකම කාරණාවක්. ඒ තමයි අපේ හිත යමක් කරන්න බෑ වගේ අදහසකින් පෙළෙනවනම්, මොන හරි කරන්න ගියාම මට නිකම් බැරි වෙයි, ඕවා ඉතින් අපිට කරන්න පුළුවන් දේවල් නෙවෙයි, අන්න ඒ වගේ පෙළෙනවනම් අපි ඊයේ දවසේ විස්තර කරා ඍණාත්මක අදහස් තියෙනවා කියලා. බැරි ගතියක්. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ එහෙම ඒවා තියෙන්න බෑ. ඒ ධර්මයට අනුව කටයුතු කරන කෙනෙකුට තේරෙනවා ඒ ධර්මයේ එහෙම දේවල් තියාගන්නේ නැති වෙන ක්‍රම තියෙනවා. ඉතින් අන්නේ දේවල් අපි පිළිපදින්න ඕන. අපේ හිත ශක්තිමත් කරගන්න තියෙන්නේ අපේ චින්තනය නිවැරදි කරගන්න එක. චින්තනය නිවැරදි කරපුවාම හිත ශක්තිමත් වෙනවා. අර කෙරෙන්නේ නැති පැත්තට ඇදෙන බලවේග ඒවා ශක්තිමත් කරගන්නේ අපිමයි. එහෙනම් එහෙම අර යමක් කරගන්න බෑ කියන තීරණ ස්ථීර කරගෙන අනේ ඕවනම් අපිට බෑ කියලා මොනෝ හරි දෙයක් ගැන හිතලා තියනවනම් කරගන්න පුළුවන් දෙයක් ගැන විශේෂයෙන් කරගන්න බැරි දේවල් තියෙනවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ගත්තාම අපේ පමණ ඉක්මවා අපි යම් යම් අරමුණු ගත්තොත්, උදාහරණයක් විදිහට මෙහි ඉන්න ළමයෙක් තීරණයක් කරනවා මං ඇමරිකාවේ ජනාධිපති වෙනවා කියලා. ඒ වගේ කරන්න බැරි දේවල් නෙවෙයි. නමුත් ඒවා කරන්න ලේසි එකක් නෙවෙයි. සීමාව ඉක්මවලා තමන්ගේ අරමුණ ගැනීම නෙවෙයි මම මේ කියන්නේ. ඒක වැරදි වැඩක් එහෙම නෙවෙයි. ඒක ගැන නෙවෙයි කියන්නේ. ඇත්තටම පුළුවන් දේවල් අපි ඊයේ දවසේ උදාහරණයක් විදිහට කතා කළේ. ඒ කියන්නේ මේ දැන් ලංකාවේ තියෙනවනේ ක්‍රමයක්, සාමාන්‍ය පෙළ හරි උසස් පෙළ හරි, සාමාන්‍ය පෙළ හරි උසස් පෙළ හරි ළමයෙක් අසමත් වුණොත් ඊට පස්සේ ආගේ අධ්‍යාපනය නවත්තනවා. ආයෙ බෑ. ආයෙ ඉගෙන ගන්න ඕනේ. හැතරින් හැර මොකවත් මුළු ජීවිත කාලෙම වගේ ඉගෙන ගන්න පැත්තට හැරෙන්නේ නැහැ. ඒක ඉතින් මට ඉගෙන ගන්න බෑනේ වගේ අදහසකින් විශේෂයෙන් සාමාන්‍ය පෙළ අසමත් වුණොත් එතනින් එහාට දෙවෙනි වතාවෙත් අසමත් වුණොත් ආයෙ බෑම කියලා තමයි හිතාගෙන ඉන්නේ. ඒ වගේ පසුගාමි මානසිකත්වයන් ගොඩ නැගෙනවා. අන්නේ පසුගාමි මානසිකත්වයන් වල තමයි ඍණාත්මක චින්තනය කියලා කියන්නේ. ඍණාත්මක පැත්තට බරයි. එන්න ඒකට හේතු වෙන කාරණා හතක් ගැන අපි සාකච්ඡා කරමින් හිටියේ. ඒකේ පළවෙනි කාරණා තුන කතා කරා. පළවෙනිම කාරණාව තමයි අර ඒ ඍණාත්මක අදහස් තමන්ම මෙනෙහි කළා මට මේක කරන්න බෑ, මම මේ වගේ ඒවා කරන්නේ නෑ, මට මේවා ඒවා කොහොමද දැන් ඉතින් මං අසාර්ථක වෙලා ඉන්නේ. යම් පොඩි පොඩි අසාර්ථක වීම වෙනවනේ අපිට. ඒවා ගැන හිතලා ඒ බෑ කියන අදහස ප්‍රබල කරගන්නවා. ඒ ගැන අපි ඊ දවසේ ගොඩක් කතා කරා. ඒ කියන්නේ මට කරන්න මේක බෑ කියලා මම ස්ථිර කරගන්නවා. ඔකට මම කිව්වේ ඇත්තටම මෙන්න මෙහෙම එකක්. හංගඩු ගන්නවා කියලා. හරිද? අපි දන්නවා සමහර මිනිසුන්ග මේ සමාජයේ විසින් නරක කෙනෙක් කියලා හංගඩු ගන්නවා කියලා. ඒ කියන්නේ නේද? හොඳ මිනිස්සෙක් සමහර වෙලාවට. ඒ කියන්නේ මේ මෙයාට නම් වැඩක් කරගන්න පුළුවන් කෙනෙක් නෙවෙයි. මෙයා මේ
එහෙම නැත්නම් මේ අදුර්වල කෙනෙක් ඒ විදිහට අර සමහර වෙලාවට පොඩි පොඩි දේවල් හින්දා එක දවසක් දෙකක් කොන්න අපි හිතමුකෝ සුරා පානය කරොත් එයාට කියනවා ඒක නැවැත්තුවත් කියන්නේ වේවද්දෙක් කියලා ඔන්න හන් අඩු ගන්නවා ඒ වගේ දේ ඒවා තියෙනවා මට මෙන්න මේ දේවල් කරන්න බෑ කියලා මම දුර්වල කෙනෙක් කියලා තමන්ව දුර්වල කෙනෙක් කියලා හන් අඩු ගහලා තියෙන්නේ කවුද කියලා මම ඊයේ දවසේ අහුවා හරිද අම්මද තාත්තද සහෝදරයෝද ඥාතියෝද යාළුවෝද සමාජයේද වැඩියෙන්ම කරන්න මට මේ දේ කරන්න බෑ මට මේ දේවල් කරන්න බෑ කියලා වැඩියෙන්ම ප්‍රබලම විදිහට තමන්ව හඳුන්වලා දෙන්නේ කවුද? තමන්ගේ හිතමයි. හරිද? අනිත් අය කිව්වත් ඔයාට මේක කරන්න පුළුවන් කිව්වට මන් දන්නේ මට ඔක බෑ කියලා. අපේ පැත්තෙන්ම එනවා බෑ කියලා. අන්න ඒ කියන්නේ මේ බෑ කියන එක ලොකු කරගෙන තියෙනවා. මේකට හේතු විදිහටත් ඊ අපි කතා කරා යම් දෙයක් අසාර්ථක වෙනවා දෙවෙනි සැරේ ඊටත් වැඩිය උත්සාහ කරපුවම අසාර්ථක වෙනවා තුන්වෙනි සැරේ ඊටත් වැඩිය අසාර්ථක වෙනවා. තොර යදින කරනවද මට මේක කරන්න කවදාකවත් බෑ කියලා. හැබැයි දිනන්නේ මේ ලෝකේ එහෙම මිනිස්සු නෙවෙයි. හරිද? එන්ඩෙන්ඩ අසාර්ථක වුණත් ඒවා අතහරින්නේ නැතුව ඒ හිතේ දිනු නැවට මේ කරන්න පුළුවන්. තුන් සැරයක් අසාර්ථක වුණා හරි. පළවෙනි සැරේට වැඩිය දෙවෙනි සැරේ ඊටත් වැඩිය අසාර්ථක වුණා. ඒත් මේක කරන්න පුළුවන්. අන්නේ හිත අන්නේ පණිවිඩය දෙනවද අපිට? එන්න ඒ විදිහට අපේ හිත අපිට කියනවා නම් අපේ හිත ධනාත්මක චින්තනයක ඉන්නවා. ඉතින් කවුද මේක හොයාගන්න ඕන? අපිමයි හොයාගන්න ඕනේ. හරිද? මේ විදිහට හදන්න පුළුවන්. කවදාකවත් බෑ කියන පැත්තක ඉන්න එපා, බෑ කියන චින්තනයක ඉන්න එපා. ඉතින් මේකට පළවෙනි හේතුව ඔන්නේ අර පොඩි දෙයක් බැරි වුණාම දෙවෙනි සැරේත් බැරි වුණා, තුන්වෙනි සැරේත් බැරි වුණා. මම ඒක හිතලා ඒක ලොකු කරගන්නවා හැඟීමක් මට බෑ කියලා. දෙවෙනි එක තමයි අපි ඊයේ දවසේ කතා කරේ ඒක පුද්ගලීකරණය කර ගැනීම. කියන්නේ මටයි බැරි වුනේ මමයි බැරි කෙනා. හරිද? එහෙම කරන්න හේතුව එයා හිතනවා ඊයේ අපි මේක හොඳට පැහැදිලි කරා මගේ කරන දේවල් ඔක්කොම මටමයි අයිති කියලා. හරි? ඒක තමයි තියෙන නරකම දේ. ඒකයි පුද්ගලීකරණය කරනවා කියලා කියන්නේ. ඇත්තටම මිනිස්සෙක් අසාර්ථක වෙනකොට අපේ පින්නත්නේ අභ්‍යන්තර වශයෙන් විතරන්නේ බාහිර වශයෙන් විතරන්නේ අතීතේ යාට ලැබිච්ච අම්මගෙන් ලැබිච්ච ආభాෂය තාත්තගෙන් ලැබිච්ච ආభాෂය තව පරිසරයෙන් හම්බෙච්ච දේවල් යාළුවන්ගෙන් ඒ ඔක්කොම දේවල් සාර්ථක වෙන්නත් එහෙමයි බොහෝ දේවල් බලපානවා. ඉතින් ඒ සාර්ථක වෙන්න ඕන දේවල් බලපාලා නැත්නම් මොකද වෙන්නේ? අසාර්ථක වෙන එක යාගෙන් වැඩක් නෙවෙයි. ඒතර අපිටත් කියන්න බෑ කවුරු හරි අසාර්ථක කරන දේකල එයා මේ අසාර්ථකුනේ එයා කියලා. ඒ පරිසරයේ විසින් විතරක් නෙවෙයි යාගේ මානසික ආරය තුළ සාර්ථක වෙන්න අවශ්‍ය කරන මානසික තත්ත්වයන් වර්ධනය වෙන්න ඕන පරිසරය සකස් වෙලා තිබිලා නැහැ. ඒක නිසා තමයි ඒක පෞද්ගලික දෙයක් නෙවෙයි එයාගේ ඒක පොදු දෙයක්. බොහෝ සාධකින් දවෙච්ච දෙයක්. ඒක නිසා එහෙම ගන්න බැතුර තමන් පෞද්ගලීකරණය කරගන්න එපා. තමන්ගේ අසාර්ථකත්වය මේක මගේම දෝෂය ආයෙත් මේක දුර්වල මැෂින් එකක්. මේක වැඩ කරන්න බැරි එකක් කියලා ඒක මගේ ළඟ තියෙන උපකරණේ හරියට වැඩ කරන්නේ නැති එකක් කියලා කවදාකවත් හිතන්න එපා. හරිද? එහෙම හිතන්නේ නැතුව ඒක මේ බොහෝ කාරණා හින්දා වෙච්ච දෙයක් කියන තැන ඉන්න ඕනේ. හරිද? එතකොට ඒක තමයි දෙවෙනි එක පෞද්ගලීකරණය කරන්න එපා කියන එක. ඊළඟ තමයි අපි ගොඩක් දෙනෙක් කරන වැරද්ද නරකම දේ බලාපොරොත්තු වෙන වැඩක් කරන්න ගියාම. මම ඒකට උදාහරණයක්ත් කිව්වා ඊයේ දවසේ. ඒ කියන්නේ උදාහරණ කීපයක්ම කිව්වා. එකක් මතක් කරන්නම්. ඒ කියන්නේ කෙනෙකුට අවස්ථාවක් හම්බ වෙනවා රජයේ රැකියාවකින් අයින් වෙලා පෞද්ගලික අංශයට යන්න ටිකක් වැඩි පඩියකට මෙයා යන්නේ. යන්නේ නැති ගිහිල්ලා මේ කරදරයගේ යාළුවෙක් යනවා. එහි ගියාම පෙන්ෂන් එක නැති වෙනවා. අරවා මේ වගේ තියෙන අර ගිය යාළුවා ගොඩාක් දියුණු වෙනවා. හරිද? අර හිටියේ නා එහෙමම ඉන්නවා. ඉතින් අන්තිමට මේ විශ්‍රාම යන කාල වෙනකොටත් අර හරි දුක් විඳින කෙනෙක් අරයා ගොඩක් දියුණු වුණා. හේතුව නරකම දේ බලාපොරොත්තු වුණා මේ ඔක්කොම විනාශ වෙලා යයි, මෙහෙම වෙයි මෙහෙම වෙයි කියලා. අපි වැඩක් කරන්න ගියාම සමහර අයගේ මානසිකත්වය තුළ වැඩක් කරන්න බෑ. සමහරත් එක අත්දකලා තියෙන තරක් නේද? සමහර යාළුවෝ ඇති වැඩක් කරන්න බෑ. කරන්න ගියොත් කියනවා අයියෝ ඕක කරොත් මෙහෙම වෙයි. ඊට පස්සේ අපි කියනවා ආයෙනම් අපි මෙහෙම කරමු. එතකොට කියනවා එහෙම කරත් ඉතින් මෙහෙම වෙන්න පුළුවන් නේද? ඊට පස්සෙත් අපි කියනවා ආයෙනම් මෙහෙමත් කරමු.
එතකොටත් කියනවා එහෙම කරත් ඉතින් මෙහෙම වෙන්න පුළුවන්. එතකොට අපි කරන්නේ මොකක්ද? එහෙනම් ඔය අයින්ද අපිට පුළුවන් විදිහට අපි කරගන්නන් කියලා කරනවා. ඒ කියන්නේ වැඩ පටන් ගන්න බැරි වෙනවා නරකම දේ අපේක්ෂා කරන්න පටන් ගත්තා. නරකම දේ වෙන්න පුළුවන් අපේ ජීවිතයේදී උන දෙයින්. හරිද? නරකම දේ වෙයි කියලා තියෙන හොඳ ටිකක් නැති කරගන්න එක නේද? හුඟක් අය අලුතෙන් දෙයක් පටන් ගන්න ගොඩක් බයයි. ගොඩක් බයයි ඒ හිත් ඉස්සරහට එන්නේ නැහැ. අවදානම ගන්න ඕනේ. ඒකින්ද අන්න ඔය කාරණා තුන ගැන අපි කතා කරා. අද අපි මොකද කාරණා හතක් ගැන මේ සතිය අපිට කතා කරන්න තියෙන නිසා අපි හතරවෙනි කාරණාවට යමු. හතරවෙනි කාරණාව තමයි අපි දන්නවනේ කෙනෙක් අපිට කරුණාවෙන් යමක් කියලා දුන්නහමද, දෝෂාරෝපණයක් වගේ යමක් කියලා දුන්නහමද අපිට වැඩියෙන් ඒ කියලා දෙන දේ අහන්න හිතෙන්නේ. ඒද කාරණා සහිතව යමක් කරුණාවෙන් පෙන්වලා දුන්නොත් වාති මේ අඩුපාඩු වෙලා තිනවා මේක හදාගන්න ඕන මෙතන මෙහෙම වුණාම මෙහෙම වෙනවා මෙහෙම වුණාම මෙහෙම වෙනවා කියලා අර දොස් පවරන් නැතුව කියලා දුන්නොත් නේද? තමුසේ දැනගන්නවා හරි මේ කියලා කියන්නේ නැතුව හොඳින් කියලා දුන්නොත් වැරද්දක් වෙච්ච වෙලාවක ඒක හොඳට හිතට දැනෙනවා සහ ඒක හදාගන්න හිතෙනවා නේ. අන්න ඒ වගේ සමහර අය අපේ පින්වත් නේ මේ ඇතුළාන්ත ප්‍රශ්නයක් අපි මේ කතා කරන්නේ. සමහර අය වැරද්දක් වුණා තමන්ටම දොස් පවර ගන්නවා තදින්. හරිද? මම කිසි වැඩක් නැති මනුස්සයෙක්, මම ඒ ජීවිතේනුත් මට වැඩ නැහැ. ඒකේ උපරිමයක් තමයි ඔය දිවිනසා ගන්නවා කියන එක. ඒකේ උපරිමයක් ඒ. ජීවිතේ නැති කරගන්නවා කියල කියන්නේ හරියට කෙනෙක්ව මරලා දානවා වගේ වැඩක්. නේද? කවුරු හරි වැරද්දක් අපිට කියන්නතු අපිව මරලා දාන්නව. අන්න ඒකේ උපරිමය කියලා කිව්ව එකයි. අන්න ඒ වගේ තමන්ටම දොස් කියාගෙන තමන්ටම වේදන තමන්ම තමන්ට වේදන ඇති කරගෙන පසුතැවිලි ඇති කරගෙන මේ එහෙම කරගත්තොත් ඉස්සරහට යන්න බෑ. ඔකට හොඳ උදාහරණයක් මම කියනවා. විභාගයක් කිට්ට වෙනවා. හරිද? මාසයක් සති දෙකක් විතර ඉතුරු වෙනවා. මාසයක් කියන්නකො. දැන් වැඩ කෙරිලා මදි. හැබැයි උපරිම වශයෙන් වැඩ කරොත් යම් ප්‍රතිඵලයකට එන්නත් පුළුවන්කම තියෙනවා. මාස 11ක් 12ක් තිස්සේ මං වැඩ කරගත්තේ නැහැ වැඩ කරගත්තේ නැහැ කියලා අරක ගැන හිතලා තමන්ටම නිකන් ද්වේෂයෙන් වගේ දැකලා තියෙන සමහර ලාට විභාගෙම කිට්ටු වෙන සමහර ළමයි හරිය ළඟින් නැත් එක තරහ යනවා. හරිද? ඒ තරහ තියෙන කාත් එකද? තමන් එක තරහ තියෙන්නේ. හරි? අන්න එහෙම වුණාම ඇතුලෙන් තනියම රිදෙන්න පටන් ගන්නවා. ඇත්තටම කියන්නේ පසුතැවීම කියලා කියන්නේ ඕකම තමයි. නොකරපු දේ ගැන හිතමින් තමන්ට දොස් කියා ගන්නවා. ඒ කියන්නේ නොකරපු හොඳ දේ ගැන කරපු නරක දේ ගැන හිතමින් තමන්ට දොස් කියා ගන්නවා. පසුතැවෙනවා කියන්නේ ඒක. ඒතර ඒකෙන් වෙන්නේ ඉතිරි වෙලා තියෙන කාලයෙන්වත් හරියට ප්‍රයෝජනයක් ගන්න බැරි වෙනවා. ඉතිරි ටිකවත් හානියක් වෙලා තියෙන්න පුළුවන්. හානිය මොකද කරන්න ඕන? අපි හානියක් වෙලා කියලා තේරුම් තමයි මොකක් හරි කාරණාවකදී කරන්න ඕන මොකද්ද? ඒ හානිය අවම කරගන්න අවශ්‍ය වැටික් කරගන්න තරම් සංසුන් වෙන්නේ නැහැ. යම්කිසි කෙනෙක් තමන් තමන්ට දොස් පවරා ගන්නට සූදානම් වුණොත්. ඉතින් ඒකින්ද අපේ පැත්තෙන් කාරණා හොයන්න. මොකද මේ කාරණා ඔක්කොගේ මේ කාරණා හත තුලම ගැබ් වෙන ඒවට උත්තරය තමයි හේතු හොයන එක. හරිද? ඒ කියන්නේ අපි දැන් අර මට කරගන්න බෑ කියලා අපි දැන් කියවනේ අර බෑ කියලා ස්ථිර කරගන්නවා කියලා. එහෙම ස්ථිර කරන්නේ නැතුව ඇයි මට බැරි වුණේ කියලා හේතු හෙව්වොත් ස්ථිර වෙන්නේ නැහැ. මේ හේතු සකස් කරගුවා තමයි හරියනවා කියලා දන්නවා. හරිද? ඒ වගේම අර මගේම පැත්තෙන් උනේ කියලා ඉවර වෙලා වැරදි තීරණයක් අරගෙන පුද්ගලීකරණය කරගන්න එපා කියලා මම කිව්වා. ඒක කෙරෙන්නේත් නැහැ හේතු හෙව්වොත්. හරි? ඒ විතරක් නෙවෙයි අර නරකම දේ අපේක්ෂා කරන්න විදිහකුත් නැහැ. යමක් වෙන්නේ හේතු තිබ්බොත් විතරයි කියලා තේරුණා. සමහර වෙලාවට නොහිතන වෙලාවක හරියට නරකම දේ වෙනවා වෙලාවකට. හරිද? ඒකටත් හේතුවක් තියෙනවා. සමහර මිනිසුන්ට කරන දේවල් ඔක්කොම වරදිනවා. වදිනවා කියන්නේ කොච්චර උත්සාහ කරත් උත්සාහ නොකරන කෙනෙකුට හරියන වෙලාවට කරන කෙනාට හරියන්නේ නැති වෙලාවට. එතකොටත් හේතුවක් තියෙනවා. මොකද්ද? මම පෙර පින් කරලා මදි. එහෙනම් දැන් මොකද කරන්න? දැන් පින් කරගන්න ඕනේ. හරිද? පින් කරගන්න. ඉතින් දැන් මුදල් නැහැනේ පින් කරගන්න. එහෙම තමයි හිතෙන්නේ. සංඝාවාසයක් හදලා පූජා කරනවට වැඩිය පින් සිද්ධ වෙනවා කියලා ධර්මයේ සඳහන් වෙනවා. පන්සිල් රකින්න. හරිද? එක දිගට කරතර එනවා නම් එහෙනම් මොකද කරන්න ඕනේ? හොඳට සීල් රැකලා භාවනා කරලා ගුණවන්ත වෙලා ඒ වගේ
බොහෝ පින් රැස් කරගන්න වැඩ කටයුතු කරවුවොත් ගොඩාක් අපිට බේරිලා ඉන්න පුළුවන්කම තියෙනවා. හොඳයි. ඔය තමයි කාරණා අතර තියෙන ඒවා අපි බලන්න ඔක්කොටම හේතුව හොයන්න ගියාම මේ කාරණාවල විසඳුම තියෙන හරියට හේතුව හොයාගන්න එක. ඉතින් නරකම දේ අපේක්ෂා කරන්න ඕනේ. ඒක අපි දැන් කතා කරා වගේ Tamanටම දොස් කියා ගන්න දෙයක් නැහැ. මොකද මගේ දෝෂයක් නෙවෙයි මේක. මෙන්න මේ කාරණාවල තියෙන දෝෂය ඒකේ කාරණා හරියට සකස් වුනේ නැති හින්දා අවශ්‍ය දේවල් මම හරියට මේ සකස් කරේ නැති හින්දා මේ වර්තමානයේ මට සාර්ථක වෙන්නේ නැහැ. ඉතින් ඒක හදපුවාම මේක හරියනවා. ඉතින් ඔන්න ඔය විදිහට අපි ක්‍රමානුකූලව අපේ හිත දෙය බලන්න ඕන. බලමු අපි පස්වෙනි කාරණාවත් මොකක්ද කියලා. අපේ හිත යමක් කරන්න බෑ කියලා ආපස්සට ඇදෙන්න හේතු වෙන පස්වෙනි කාරණාව තමයි වැඩ කරන අය විදිහට මේ පොඩි පොඩි ගැටලු ගොඩක් ලොකු කරගන්න එක. හරි ළඟ ඉන්න අයගේ පොඩි පොඩි ගැටලු තියෙනවා. ඒවා ගොඩාක් ලොකු කරගන්නවා. ඒ කියන්නේ ලොකුවට හිතනවා. ඒ කියන්නේ සමහර අය තීරණ ගන්නවා. මම දැකලා තියෙනවා ඇවිල්ලා සමහර අය චෝදනා කරනවා එයාලගේ ලොකු වැඩමේ මේ මිනිස්සයා මෙතන ඉන්නවනම් මං ඉන්නේ නැහැ. කාර්යාලවල එහෙම වෙනවා. හරි පෞද්ගලික කාර්යාලවල විශේෂයෙන් මෙයා ඉන්නවනම් මට ඉන්න කියන්න තමයි යනවා. මේ පොඩි දේවල් ලොකු කරගෙන පුංචි පුංචි ගැටලු වෙනකොට සමහර අය හිතනවා මට විරුද්ධව වැඩ කටයුතු කරනවා කියලා. අතපසු වීම තියෙනවා. දැන් අපි උදාහරණයක් විදිහට තමන්ගේ යටතේ ඉන්න අය. ඒකට ඕන තරම් අතපසු වීම වෙනවා. හරිද? එහෙම අතපසු වීම වෙන වෙලාවල් වලදී යම්කිසි කෙනෙකුට හිතෙනවා නම් අපි හිතමු ඉහලින් ඉන්න කෙනෙකුට හිතෙනවා මෙයා මට විරුද්ධ වැඩ කරනවා කියලා. හිතලා කරනවා කියලා. ආම් බලන්න. මෙයා මේ ඔක්කොම කරන්න හිතලා. මෙයා මාව විනාශ කරන්න, මගේ ආයතනය විනාශ කරන්න. ඒ වගේ පොඩි දේවල් වචනයක් එහෙම වුණාම ඒක ලොකුවට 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 හිතනවා. හිතලා සමහර වෙලාවට තමන් ළඟ ඉන්න හොඳම අය නැති වෙනවා. පොඩි දෝෂයක් ආවම ඒක ලොකුවට හිතෙනවා. චූටි දෝෂයක් ආවම මොකද නිෂ්පාදනය කියලා හිතන්නකො. පොඩි දෝෂයක් ආවම ඒකින්ද මං ඉවර වුණා. ඒවා ඒ වගේ අර අනවශ්‍ය විදිහට පුංචි පුංචි ගැටලු ගොඩාක් ලොකු කරගන්න ගත්තොත් ඉස්සරහට යන්න බෑ. හරිද? අපි හිතමුකෝ සමහර වෙලාවට මම මෙහෙම කියන්නම්. ඉගෙන ගන්න කොටත් එක දවසක පාඩමක් මග හැරෙනවා. හරිද? දවස් දෙකක් විතර මගේ හැරෙනවා කියලා හිතනකොට ළමයෙකුට ඊට පස්සේ ආ කල්පනා කරනවා ආයෙ මට මේක තේරුම් ගන්න බැරි වෙනවා. ආයෙ ක්ලාස් ගිහිල්ලා වැඩක් නැහැ. ආයෙ මේක ලුහු බැඳලා වැඩක් නැහැ. ආයෙ මේ ගුරුවරයා හම්බෙලා වැඩක් නැහැ. දැන් ඒක ආයෙ කරගන්න බෑ කියලා. සමහර විට එහෙම හිතන්නේ නැතුව තුන්වෙනි දවසේ ගියා නම් එයාට එතන ඉඳන් ඒක අල්ලා යන්න පුළුවන් වෙනවා. සමහර පොඩි දේවල් ලොකු දේවල් විදිහට හිතන එක ඉස්සරහට යන්න බැරි ඒක ඍණාත්මක දෙයක්. පුංචි පුංචි ගැටලු ලොකු කරගන්න හොඳ නැහැ. එහෙම කරගත්තාම ජීවිතේ ඉස්සරහට ගන්න බෑ. අසනීප තත්ත්වයන් වගේ තමයි සමහර අයට පොඩි අසනීපයක් හැදුනහම එයා ගැන හිතලා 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 මොකද කරන්නේ? ඒක ගොඩාක් බරපතල එකක් බවට පත් කරගන්නවා. මට මොකක්වත් කරන්න බෑ කියලා සමහර අය ඉන්නවා. අත් දෙක අකුල් දෙක නැතුව පවා අනිත් හැරෙටි සාර්ථක වැඩ කරන ගොඩාක් ඉන්නවා. එහෙම වැඩ කරන ගොඩාක් ඉන්නවා. ඉතින් ඒක නිසා පුංචි දේවල් ලොක් කරගන්න කිව්වොත් අඩුම ගානේ පෞල් ජීවිතයක්වත් සාර්ථකව අරගෙන යන්න බෑ. අනවශ්‍ය විදිහට හිතන්න පටන් ගත්තොත් පොඩි පොඩි දේවල් ලොක් කරගත්තොත් කොහොමත්ම සාර්ථක කරගන්න පුළුවන්කමක් ඇත්තේ නැහැ. ඒකින්ද ආපස්සට ඇදෙන බලවේග අතර තියෙන ප්‍රබලම එකක් තමයි පුංචි පුංචි කාරණා ගොඩාක් ලොකු කරගන්න එක. ජීවිතේ අරගෙන යනකොට ලොකුවට හිතලා ඒවා ලොකු හානියක් වෙයි කියලා හිතලා මේ පොඩි දේවල් අතහැරිලා යන්න ඕනේ. අවශ්‍ය උපදේශ දුන්නා ඒකෙතරින් ඉවර කරන්න. කාගේ හරි වැරද්දක් දැක්කම අවශ්‍ය උපදේශ දෙන්න ඒක දුන්න ඇතින් ඒක ඉවරම කරන්න. ආය තවත් ඒකේ කොන් තියාගන්න යන්න එපා. හරිද? කණ්ඩායම් විදිහට වැඩක් කරනකොට නම් කොහොමත්ම බෑ. ওই විදිහට කොන් තියාගත්තොත් අපි ওই කොන් තියාගන්නවා කියන වචනේ සාමාන්‍ය පාවිච්චි කරනවානේ. නේද? ඒ කියන්නේ පොඩි පොඩි කැරි තියාගන්නවා ඒවා අයින් කරන්න නැහැ හිතෙන්. එහෙම නැතුව ඒවා වැඩි වටිනාකම් දෙන්නේ නැතුව ඉක්මනට ඒවා ඉවර කරලා දාන්න බොහොම සාර්ථක වෙන්න හේතුවක් වෙනවා එතකොට. ඊළඟට 6 වෙනි කාරණාවත් අපිට ඉතාම වැදගත් දෙයක් වුණත් නේ. ඒ තමයි අර අනවශ්‍ය විදිහට ප්‍රමිතිය බලාපොරොත්තු වෙනවා. ඒ කියන්නේ කරන්න බැරි තරමට මොකක් හරි වැඩක් කරද්දී හරියට නිකන් මේ පරිපූර්ණ වෙන්න ඕනේ. හරිද? උදාහරණයක් කියන්නම්.
හුඟක් අය වැඩ සැලසුම් කරන්න ගියාම සමහර අය දල සැලසුමක් හදාගෙන වැඩ පටන් ගන්නෑ. දල සැලසුමක් හදලා ඒක තව පුංචි පුංචි තැන් හදලා සමහරලාට අපිටත් යෝජනා කරනවා මේක අර වාතු කෙරුවා වගේ සැලසුම් හදලා ඉන්න ඕන කියලා. කිසිම අඩුපාඩුවක් නැහැ. මේ වෙලාවේ මෙතෙන්ට යනවා මේක මෙහෙම කරනවා මෙහෙම කරනවා මෙහෙම කරනවා මෙහෙම කරනවා මෙහෙම කරනවා කියලා මේක හදන්න යනවා පය දෙක තුනක්. පොඩි වැඩකටත් හරිද ලොකු වැඩකට නම් දවස් ගාණක් සති ගාණක් යනවා මේ සැලසුම් හදන්න. හොඳ නැද්ද ඉතින් සැලසුමකට වැඩ කරන්න කියලානේ කියන්නේ නේද? අපි කියන්නේ සැලසුමකට වැඩ කරන්න කියලානේ. සැලසුමේ කැටයම් කප කප ඉන්න ඕනේ. හරිද? එහෙම කිව්වම තේරෙනවා. හරි. ඒ කියන්නේ අපි කරන්න ඕනේ මෙන්න මෙහෙමයි. වැඩක් කරද්දි. ඒ කියන්නේ සැලසුම ප්‍රමිතියටම තියෙන්න ඕනේ කියලා නෑ. වැඩේ නම් කරෙන්න ඕන. දැන් අපි හිතමුකෝ දවස් කීපයක් ඇතුළත ඉවර කරගන්න ඕනේ වැඩක් තියෙනවා. එතකොට මේකේ මුල් වැඩ කොටස් මත රඳාපවතින ඊළඟ වැඩ ටික. මේවා කෙරුණොත් තමයි මේවා කරන්නේ කියලා හිතන්නකො. දැන් අපි සැලසුම හදා දිනනවා. සැලසුම හදන අතර වාරයේදී මුල් වැඩ කොටස් ටික පටන් ගත්තා. ඊළඟ වැඩ ටික වෙනකොට සැලසුම හදාගන්න වෙලා තියෙනවා. නමුත් එතකොට වැඩෙත් ගිහිල්ලා සැලසුම හදනකොට වැඩෙත් ගිහිල්ලා. ඒ වගේ අපි හැම වෙලෙම අනවශ්‍ය විදිහට ප්‍රමිතීම් වලට හිර වෙන්න එපා. හරිද? එහෙම වුණොත් වෙන්නේ පරිපූර්ණව යමක් කරන්න ඕනේ කියලා ලොකු අදහසක් එනවා. අනවශ්‍ය විදිහට පරිපූර්ණවම සම්පූර්ණයෙන්ම කරන්න ඕනේ කියලා හිතෙන්න ගත්තොත් මොකක්වත් කරගන්න බැරි වෙන ලාවල් තියෙනවා. ඒක නිසා යම් යම් අඩුපාඩු තිබුණද වැඩ පටන් ගන්න. ඒ වැඩ පටන් ගත්තට පස්සේ ඒවා පරිපූර්ණත්වයට අරගෙන යන්න ලේසි. නැත්නම් වෙන්නේ ඔක්කොම සැලසුම් හදලා ඔක්කොම ඉවර වෙලා අන්තිමට වැඩ කරන්න වෙලාවක් නැතු වෙනවා. නේද? එහෙනම් සමහරවිට අපි එකතු වෙලා මෙහෙම කතා කර කර ඉද්දි සමහරවිට කියනවා මේ කතා කර හිටිය දැන් ඇති කතා කර කර හිටියොත් එහෙම මොකක් කරන්න හම්බෙන්නේ මේ වැඩේ පටන් ගන්න ගමන් කතා කර කර දැන් ඔන්න ඔක තමයි මේ කියන්නේ සරලව. වැඩේ පටන් ගන්න ගමන් ඉදිරි ටික කරගෙන යන් කියලා. ඉතින් අපේ ජීවිතවල හරියට එන ගැටලුවක් තමයි ඉස්සරහට යන්න බැරුව එයාලා සමහරවිට ලොකු සැලසුම් හදලා හැබැයි ක්‍රියාත්මක වෙන්නේ නැහැ. අපේ රට ගන්න මහානායක හාමුදුරුවෝ එක නිකායක එක දවසක් කියනවා කාමරයක් පුරෝලා තියෙනවා කියලා. උන්වහන්සේ ගෙනලා පූජා කරපු සැලසුම් රට හදන සැලසුම්. හරිද? අපේ වැඩේ මොකද්ද? ඒ සැලසුම් වල ආය නෙවෙයි ඒවා හරීම විද්වත් හරීම ආය අඩුපාඩුවක් නැති කිසි දෙයක් කරලා හරීම සාර්ථක සැලසුම්. ප්‍රශ්නේ මොකද්ද? එකක්වත් ක්‍රියාත්මක භාවයට එන්නේ නැහැ. ඉතින් මේ සැලසුම් වලට ගන්න කාලය අපි ඇත්තටම දැන් ඒ වුණාට දැන් මේ අය කියාවි හාමුදුරුව සැලසුම් කරන්න කියලාම මෙච්ච දවස් කියන්නේ දැන් එපා කියලාද කියන්නේ කියලා නෑ. මේ සැලසුමේ කැටෙම කපන්න යන්න එපා කියලා කියන්නේ තේරෙන භාෂාවෙන් කියනවා. ඒ කියන්නේ සියුම් සියුම් තැන් ගැන පොඩි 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 දේවල් ගැන අනවශ්‍ය විදිහට ඒ කාලය ගත කර කර වැඩ පටන් ගන්න නැතුව ඉන්න එපා කියලා මේ කියන්නේ. හරිද? ඉතාම සාර්ථක සැලසුම් හදා ගන්න ඕනේ. හැබැයි ඒ හදන ගමන් ඒ වැඩේ ආරම්භ වෙන්න ඕනේ. සැලසුම විතරක් හදලා පැය ගණන් අවුරුදු ගණන් කතා කරලා නිකන් ඉන්නවනම් වැඩක් නැහැ. ඉතින් අනවශ්‍ය ප්‍රමිතීන් කරන්න බැරි තරමට මෙහාට ප්‍රමිතීන් තියාගන්න එපා. ඒ චුට්ටක් ලිහිල් කරන්න. තමන්ගේම ප්‍රතිපත්තිය පොඩ්ඩක් ලිහිල් කරන්න. හැබැයි වැඩ කරන පැත්තට බර කරන්න. සැලසුම් කරන පැත්ත කියන්න ඕනේ අනිවාර්යයෙන්. මේක සමතුලිත කරගන්න. ඒක සමතුලිතුනේ නැත්තම් ගැටලුකාරී තත්ත්වයන් දා වෙනවා. හරිද? එතකොට මේ හැම එකකින්දම අපි අපේ වැඩ ආපස්සට යනවා. හත්වෙනි එක උපේක්ෂාව කියන එක. ඒ කියන්නේ අපි සමහර අය අපේ පින්වත්නි කොන් දෙකක ඉන්නේ මැද නැහැ. මොකක්ද කියන්නේ? මේ වැඩේ හොඳයි. එයා හැම වෙලේම ආ මේ වැඩේ හොඳයි. ඒ වැඩේ කරමු. තව වැඩ හොඳ නැත්තම් ඒක නරකයි. ඒක නම් අත තියන්නවත් බෑ. දෙකෙන් එකයි. එක්ක හොඳයි එක්ක නරකයි. ඇත්තට හොඳයි නරකයි විතරක් තියෙන්නේ. මිනිස්සුන්වත් ඒ විදිහටම අයිනවා. මෙයා හොඳ කෙනෙක් මෙයා නරක කෙනෙක්. හොඳයි නරකයි විතරයි තියෙන්නේ. නේද? එක්ක කළු එක්ක සුදු. කළුයි සුදු දෙක එකතු වෙලා දෙනවා දැකලා නැද්ද? කළුයි සුදු දෙක එකතු වුනහම අලු පාටක් වගේ එකක් හැදෙනවා. නේද? එතකොට ඒකේ කවුරු හරි කෙනෙක් කියයි මේකේ වැඩිපුර තියෙන්නේ සුදු පාට.
තව කෙනෙක් කියයි මේක වැඩිපුර තියෙන්නේ කළු පාට කියලා. අන්න ඒ වගේ සමහර වැඩ සහ සමහර පුද්ගලයෝ ඉන්න පින්නත් මේ හොඳ නරක දෙකම තියෙන මැද තැන ඉන්න. එන්නේ මැද තැනින් හම්බෙන ඒවා වැඩිද නැද්ද ජීවිතේ? ඒ මැද තැන ගැන උපේක්ෂාවෙන් අපි බලන්න පුරුදු වෙනවා. අපිට හරි පැත්තට යව අදින්න පුළුවන්. නරකම කෙනෙක් හොඳ කරනවට වැඩිය මැද තැනක ඉන්න කෙනෙක් හොඳ කරන එක ලේසිද නැද්ද? එතකොට අපේ හැම ක්‍රියාවක් දෙසම සහ හැම පුද්ගලයෙක් දෙසම අපි බැලිය යුත්තේ හොඳයි නම් ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ ඒක තුළ වැඩ කරන්න පුළුවන්. නරකයිම කියලා දාන්නෙත් නැතුව හොඳයිම කියලා දාන්නෙත් නැතුව මැද තැනකින් බලන්නත් පුරුදු වෙන්න ඕනේ. හොඳයි නම් ප්‍රශ්නයක් නැහැ වැඩ කරන්න අපේ හිත නැවෙනවා. ඒක ඇතුළේ ප්‍රශ්නයක් නැහැ කියන්නකෝ. එහෙනම් නරකයිම කියලා අන්තයට දාන්න එපා. හොඳයිම කියලා අන්තයට දැමීමත් ප්‍රශ්නයක්ද නැද්ද? දැම්මොත් මොකද වෙන්නේ? නරක වුණොත් මොකක්වත් කරගන්න බැරි යනවා. එතකොට ඒක නිසා අපි හැම නිමේෂයක්ම හැම වෙලාවකම උත්සාහ කරන්න ඕනේ මෙන්න මේ කියන හොඳ නරක කියන දෙක මැද යමක් තියෙනවා කියලා හිතන්න. හරිද? හිතලා අන්නේ මැදින් පටන් ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. එහෙම නැත්නම් හුඟක් අයට ඔය මැදින් පටන් ගන්න පුළුවන් සමහර දේවල් යාලා නරකයි කියලා අයින්ම කරලා දානවා. නරකයි කියලා අයින්ම කරලා දැම්මොත් අපේ පින්වත්නි එතනින් එහාට එයාට ඒකෙන් ගන්න වැඩ ගන්න තිබ්බ අවස්ථාව අයින් වෙලා යනවා. අපේ ජීවිතෙත් එහෙමමයි. ඒකෙන් වැඩ ගන්න තිබ්බ අවස්ථාව අයින් වෙලා යනවා. අපේ ජීවිතෙත් එහෙමමයි කියලා අපි කියන්න ඕනේ හේතුව තමන්ගේ පැත්තෙන් අරන් බලන්න. මම කරන වැඩ සහ මගේ මට වෙච්ච වැඩ හරිද? මං හිතාගෙන ඉන්නවා අන්තිම නරකයි කියලා. මට නරකම දේවල් වගේක් වුණා කියලා. හරිද? ඒකෙන් වෙන්නේ මොකද්ද? පසුගාමී මානසිකත්වයක් හැදෙනවා. එතකොට හොඳම දේ වුණා කියලා හිතාගත්තොත් එහෙම ඊට පස්සේ එතනින් වර්ධනය කරගන්න අවශ්‍ය කරන දේ හැදෙන්න මෙයා හිතාගෙන ඉන්න මෙයා පරිපූර්ණයි කියලා. පරිපූර්ණයි කියලා වැරදිලා හිතාගත්තත් ඒක හානියක්. පසුගාමී මානසිකත්වයක් ඇති වුණොත් එහෙම තමන් ඉන්නවටත් වැඩිය පහළ මානසිකත්වයක් ඒකත් හානියක්. එකද සමහර තැන්වලදී අපිට හිතන්න පුළුවන් මම මධ්‍යස්ථයි ඒ තැනේදී. හරි, මගේ දක්ෂතාවයෙන් මධ්‍යස්ථයි. ඒක හොඳයි. අර බැරිම කට්ටියට වැඩිය මම හොඳ තැනකට ඇවිල්ලා ඉන්නවා. ඒ කට්ටිය මොකවත් කරගෙන නැහැ. හැබැයි මෙතන මෙදල හරියන්නේ නැහැ. අර හොඳ කට්ටිය ඉන්නවා. මේක වර්ධනය කරලා යන්න ඕනේ කියලා. අපේ මේ දේශනාවල අරමුණ මොකද්ද? යන්න. කොහෙද? හරි තැනට. කොහොමද යන්න ඕනේ? නොසැලී ඉදිරියට කියලා කිව්ව එකයි. හරි, අපේ ජීවිතේ ඉස්සරහට යන්න ඕනේ සැලෙන්නේ නැතුව. පොඩ්ඩක්වත් සැලෙන්නේ නැතුව ඉන්ද්‍රකීලයක් වගේ බාහිර දේවල් වලට හෙල්ලෙන්නේ නැති ටැඹක් වගේ තමන්ගේ හිත සකස් කර ගැනීම වැඩ පිළිවෙල තමයි මේ අපි කතා කරන්නේ. ඉතින් ඔන්න ඔය කාරණා හත අපේ පින්වත් නේ අපිට ඉතාම වැදගත් වෙනවා. ඍණාත්මක නොවි හිත තියාගන්න. ඍණාත්මක නොවන හිතක ලක්ෂණ අපි ඊයේ දවසෙත් කතා කරා. මම පොඩ්ඩක් කියලා ඉන්නම් ආයසරයක් මේ කාරණා හත සාරාංශයක් වශයෙන් කතා කරන්න පෙර අතුව. ඒ කියන්නේ ඍණාත්මක හිතක තියෙන ස්වභාවය සමහර සම්මුඛ පරීක්ෂණවලදී පේනවා. මෙන්න මේ වගේ උත්තර වැඩිපුර දෙනවා නම් අපි කවුරු හරි මොනවා හරි කිව්වොත් අර පුළුවන් මට මේක කරලා දෙන්න. හරිද? පුළුවන් වෙයි මං හිතන්නේ. බැරි වෙන එකක් නැහැ. උත්සාහ කරලා බලන්න. ඔය වගේ ඒවා මං කරලා තියෙනවා. මේකත් බැරි වෙන එකක් නැහැ. ඒ වගේ උත්තරවල තියෙන උත්සාහ කරලා බලන්නම් බැරි වෙන එකක් නැහැ. ඔය වගේ මං කරලා තියෙනවා. කරන්න බලමු. හරි, ඒ හැමතැනම බෑ කියන එකට පොඩි තල්ලුවක් තියෙනවද නැද්ද? උත්සාහ කරලා බලනම් කොහොම බැරි වෙන්නත් ඉඩක් තියෙනවා කියන එකේ ඒ වචනේ තුල බැරි වෙන්නත් ඉඩක් තියෙනවා කියන එක අපිට දැනෙනවද නැද්ද? බැරි වෙන එකක් නැහැ. බැරි වෙන එකක් නැහැ කියන එකේ තේරුම මොකක්ද? බැරි වෙන්නත් පුළුවන් කියන එක නේද? එතකොට අපි අපේ මෙන්න මේ හිත ගැන පරීක්ෂාවෙන් ඉන්න ඔය වගේ උත්තර දෙනවද මම? හරිද? කාටද? මට. තමන්ම තමන්ට උත්තර දෙනකොට මේ වැඩේ කරන්න ඕන අදහැන්දයි. බැරි වෙන එකක් නැති බලමුකෝ කරන්න පුළුවන් වෙයි. ආම් පසුගාමී තත්ත්වයක් තියෙනවා තමන්ගේ ඇතුලේ. හරිද? එහෙම නෙවෙයි. මම අදහස මේක කරනවා. කතා කරනකොටත් හරි ලස්සනයි හරි ඍජුයි ඒ වගේ අය අපි අහපුවාම විශේෂයෙන් ඇත්තටම ওই සම්මුඛ පරීක්ෂණවලදී එහෙම කෙනෙක්ගෙන් අහපුවාම මේ දේ කරන්න පුළුවන් මම කරනවා. එක දරුවෙක් මට
උත්තරයක් දුන්නා මට ඒක හොඳට මේ හිතට දැනෙච්ච එකක් ඒක කියන්න ඕනේ මම අහපුවාම මේ දේ ඔයාලට කරන්න පුළුවන් කියලා ඇත්තටම යම් කිසි තැනකදී සමුක පරීක්ෂණයකදී මේ දේ කරන්න පුළුවන්ද කියලා අහපු වෙලාවක මෙයා දුන්න උත්තරය තමයි මං කරලා නැහැ පුරුදු වෙලා කරන්න මං කරලා නැහැ පුරුදු වෙලා කරන්නම් කියලා මං පුරුදු වෙලා කරන්න බලන්නම් කියලා කිව්වේ නැහැ මං කවදාකවත් කරලා නැහැ කියලා කිව්වේ නැහැ නෑ නේ කියලා කියන්නේ මං කරලා නැහනේ කියලා ආ නැවතීමේ තිත කියලා කරද නැද්ද නේද ඒක නාය බෑ මං ඔය කරලා නැහනේ කිව්වකම එයා කිව්වේ එහෙම නෙවෙයි මං කරලා නැහැ කමාවක් ෆුල් ස්ටොප් එකක් නෙවෙයි නේද මම කරලා නැහැ මං පුරුදු වෙලා කරන්න පොඩි කාලයක් ඇතුළත පුරුදු වෙලා කරා හරි අන්න ඒ වගේ වචන අපේ හැම වෙලෙම තියෙන්න ඕනේ අවශ්‍ය දේ කරගන්න තමන්ට හරි මෙහෙම කරන්න. ඉතින් ඒ වගේ හැම වෙලේම අපේ හිත අපිට දෙන්න ඕන වචන යන්නේ ඒ වගේ එකක් බෑ කියන අදහස් නෙවෙයි මම කියන්නේ බෑ කියන වචන නෙවෙයි බෑ කියන අදහස නෙවෙයි ඒක කරන්න පුළුවන් කියන තල්ලුව ඇතුලෙන් එන්න ඕන හැම වෙලේම. ඒක තමන්ට දැනෙන්න ඕන නැත්නම් වැටිලා ඔහේන වැටිච්ච තැන ඔහේ වැටි වැටි ඉන්න ජීවිතේ. හරි ලොකු අරමුණු තියන්න කියලා මේ ළඟදි මම එක ඉගෙන ගන්න කෙනෙක් එක කතා කරා. මම කිව්වා ඔයාගේ ඔය පාඨමාලාවේ මේ ඒ කණ්ඩායමේ පළවෙනියා වෙන්න ඔයාට පුළුවන් නේ. නිකන් හරි හිතුවද? ඒ කියන්නේ බැච් ෆස්ට් වෙන්න පුළුවන් නේ කියලා. නිකන් හරි හිතුවද? නෑ මට එහෙම හිතිලා නෑ. ඔක එහෙම හිතන්න ඕක ඉතින්. ඕකේ එක්කෙනෙක්ම නේක වෙන්නේ. හරිද? ඊට පස්සේ මම හොඳට වැඩ කරනවා කියලා මේ ළමයි කොහොමද කොහොමද කරන්නේ? මම එදා එදා වැඩ ටික ඔක්කොම හොඳට කම්ප්ලීට් කරගන්නවා. මං කොයාගේ අරමුණක් නැහැ නේ අර වගේ ඉහෙලට යන්න. ඔයා දන්නවද? ඔයා බැරි වෙලාවක්වත් ඒ වගේ ලොකු ඉලක්කයක් තිබ්බොත් ඔයාගේ හිත උත්සාහ කරනවා මං ඔයා මේ වෙනකොට හෙට දේශකයෝ උගන්වන්න බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා ඔයා දන්නවද? හරිද? හුඟක් අය තමයි උගන්වපු ටික හදාරනවා. ඊට ඉස්සෙල්ලා ටික හදාරන්නේ නැහැ. හරිද සමහර අය හෙට ඉගෙන ගන්න තියෙන දේ ගැන දැන් ඉස්සරට වැඩිය අපි ඉගෙන ගන්න කාලයට වැඩිය දැන් බොහොම පහසුයි. හෙට උගන්නන්න තියෙන සිලබස් එක තියෙනවා නම් ඒක විෂය නිර්දේශයක් තියෙනවා නම් ඒ ටික ගැන තොරතුරු හොයාගන්න මේ අන්තර්ජාල වලින් පුළුවන්ද බෑද? ගොඩක් පුළුවන්. හරිද? මං කිව්වා ඔයාට බැරි වෙලාවක්වත් ඔය තමන්ගේ කණ්ඩායමේ පළවෙනියා වෙන්න ඕනේ වගේ අදහසක් තිබුණා නම් එහෙම එකක් ඔයා ඇති කරගෙන තිබුණා නම් ඔයාගේ අධ්‍යාපනයේ ලැබෙන වෙලාවේ ඔන්න ඔය தත්තර වගේ හිතපත් වෙනවා. එතකොට ඔයාට කරන්න තියෙන ඔයා හෙට ඉගෙන ගන්න තියෙන පාඩමට අදාළ තොරතුරු හොයාගෙන යන්නේ. හොයාගෙන ගියාම මොකද වෙන්නේ? අඩුපාඩු ටික හදාගන්න විතරයි තියෙන්නේ. අන්න එහෙම தත්තරකටපත් වෙන්නේ නැත්තේ ඔය ගානට ඉරක් ගහලා වගේ කල යුතුයම ටික කරලා නැවතිලා වෙ ඉන්නේ. අත්‍යවශ්‍යයෙන් කරන්න ඕන ටික තමයි ඔය කරන්නේ. අර වගේ දෙයක් කරන්නේ නැහැ. ඒ වගේ දෙයක් කරන්න නම් ඔය හිතට අර වගේ ප්‍රබල අභිප්‍රේරණයක් එන්න ඕන කියලා. දැන් අන්න ඒකට සූදානම් වෙලා ඉන්නවා. දවස ගානේ අරමුණ මෙනෙහි කර කර මෙනෙහි කර කර ඒ තත්ත්වයක පාට වෙන්නේ නැහැ. ඒ තත්ත්වෙ එන්න නම් අපිට ඉහළ ඉලක්ක තියන්න ඕනේ. ඉහළ ඉලක්ක තියන්න අපේ පිටනත් නේ. මොකද හැම වෙලේම බෑ කියන එක හිතන්න එපා. ඉහළ ඉලක්කයක් තියන්න කියලා කියන වෙන මොකටවත් නැහැ. අපි වගේම අය තමයි ඔය ඉහළ ඉලක්කය තුළ ඉන්නේ. සමහරවිට මට ඒ ඉහළ ඉලක්කයට යන්න තියෙන බාධා වලට වඩා ගොඩාක් බාධා තිබ්බ කෙනෙක් තමයි ඔය ඉහළටම ගිහිල්ලා ඉන්නේ. ඒ හරියට ඒ කතන්දර හොයලා බැලුවොත් අපි පින්නත් නේ සමහර ගොඩාක් ඉහළට ගිය මිනිස්සු හරියට දුක් විඳලා තියෙනවා. මම කියන්නේ හැමදාම ලස්සන නිර්මාණයක් පිටිපස්සේ ඛේදනීය ඉතිහාසයක් තියෙනවා කියලා. හරිද? ලස්සන නිර්මාණයේ දැකලා අපි සතුටු වුණාට කොයිලාවකත් ඒ නිර්මාණය සිද්ධ කරන්න ඛේදනීයව කැපවෙච්ච කැපකිරීම අපි දකින්නේ. හරිද? චිත්‍රයක් වුණත් එහෙමයි. ඕනම දෙයක් එහෙම මේ ලෝකේ ඒ තත්ත්වයටපත් වෙන්න සම්මා සම්බුදුරජාණන් වහන්සේත් එහෙම. සම්මා සම්බුද්ධත්වයටපත් වෙලා සවනක් ගන බුදුරැස් විහිදුවාගෙන භික්ෂුන් වහන්සේලා පිරිවරාගෙන මේ ඉදිරියට වඩනකොට කොච්චර ලස්සනද? කොච්චර ලස්සනද තියෙන්නේ අද කිඹුලත් නොරේ. නමුත් හැබැයි ඊට මාස ගානකට ඉස්සෙල්ලා දුෂ්කර ක්‍රියා කරන කාලේ
කොයි තරන්නම් කැපකිරීමක් කොයි තරන්නම් දුකක් කොයි තරන්නම් අධික වෙහෙසක් දරලද ඒ ප්‍රතිඵලයට එන්නේ. එතකොට හැම වෙලේම අපිට එහෙම අදහසක් තියෙන්න ඕනේ. හරිද? එහෙනම් කැපකිරීම කියන ඒවා අනිවාර්යෙන් කරන්න ඕන. හරි. කොහොම නමුත් අපි කාරණා හත නැවත මතක් කරමු. පළවෙනි එක තමයි අපි කතා කරේ මට බෑ කියන එක. ඒ කියන්නේ මට මේ දේ කරගන්න බෑ කියන හැඟීම ප්‍රබල වෙන්න දෙන්න එපා. ඒක ලොකු කරගන්න එපා. ඒක අත්දැකීම් වලින් ඒක කරගන්න එපා කියන එක. මෙනෙහි කර කර ඔක වෙන්නේ. මෙනෙහි කර කර අත්දැකීම් ලැබෙනකොට බැරි බවට අත්දැකීම් ලැබෙනකොට හිත ඒ පැත්තටම පෙරලලා තල්ලු කරලා ගන්නව දෙයක් නැති කරලා ඒක මේක මෙනෙහි කරලා වැඩි කරගෙන. දෙවෙනි එක අපි කිව්වේ ඒක පුද්ගලික කරගන්න එපා. අසාර්ථක වීමක් වුණොත් ඒක මගේ පුද්ගලික දෙයක් කියන තැනට එන්න එපා. ඒක මගේ මැවීමක් නෙවෙයි. බාහිර පරිසරය, අතීතය, එතකොට වර්තමාන පරිසරය ආදී බොහෝ දේවල් එකතු වෙලා තමයි මේ අසාර්ථක වීම සිද්ධ වෙන්නේ කියලා අපි අනිවාර්යයෙන්ම ඒක යහපත් පැත්තට යොමු කරගන්න ගොඩාක් දක්ෂ වෙන්න ඕනේ. තුන්වෙනි කාරණාව විදිහට අපි කතා කරේ නරක දේ අපේක්ෂා කරන්න එපා කියලා. නරකම දේ අපේක්ෂා කරන්න එපා වැඩක් කරනකොට. ඒ මොකද එතකොට කිසිම වැඩක් කරන්න බෑ. මෙන්න මේ නරකම දේ වෙයි කියලා බයට. හතරවෙනි එක කිව්වේ තමන්ටම දොස් පවර ගන්න එපා කියලා. මටම දොස් පවර ගන්න එපා. ඒ කියන්නේ අර කලකිරෙන විදිහට, රිදෙන විදිහට, තමන් ගැනම තමන්ට කලකිරෙන විදිහට දොස් පවර ගන්න එපා. ඒවට හේතු හොයපුවාම මේ ඔක්කොම හරියනවා කියලා. මේ හැම දෙයකටම තියෙන එක විසඳුමයි. ඒ තමයි හේතු පිළිබඳ දන්නා වූ නුවණක් තමන්ට තියෙනවා නම් ඒක ලොකු යහපතක් සිද්ධ කරනවා. ඊළඟට කුඩා ගැටලු අනවශ්‍ය දේ ලොකු කරගන්න එපා කියලා පස්වෙනි කාරණාව විදිහට කිව්වා. පුංචි ගැටලු, පුංචි දේවල්, එක එක්කෙනා තින් වෙන පොඩි පොඩි දේවල් ලොකු කරගන්න එපා. ඒවා නිසා හානි කරගන්න එපා කියලා සඳහන් කරා. ඊළඟ එක තමයි මේ කළ නොහැකි ප්‍රවිතීන්, ඒ කියන්නේ යන්න බැරි තත්වයක තියෙන ප්‍රවිතීන් බලාපොරොත්තු වෙන්න එපා. එහෙම ප්‍රවිතීන් බලාපොරොත්තුවක් තියාගත්තොත් මෙන්න මෙහෙම වෙන්න ඕන, මෙහෙම වෙන්න ඕන, මෙහෙම වෙන්න ඕන කියලා මම ඒකට දැන් උදාහරණ කිව්වා. එහෙම වුණොත් එහෙම මේ කාරණාවට යන්න බැරි වෙනවා. අර පොඩි පොඩි දේවල් ගැන ඔන්නට සැලකිලිමත් කියලා කියන්නේ අපි ඔන්න ඔකට. ඒතර හත්වෙනි එක හොඳ නරක කියන අන්තවලටම යන්නේ නැතුව මැදිහත් භාවයත් ගැනත් හිතන්න, මැදිහත් අය ඉන්නවා කියලා හිතන්න. ඒතර අපිට ගොඩක් ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය කාරණා හත තමයි අපේ ජීවිතයක් නිවැරදිව ඉදිරියට අරගෙන යන්න, වැරදි නෙකරන තත්ත්වයකට පත් කරගන්න ඉතාමත්ම ප්‍රබලව හේතු වෙන්නේ. මෙන්න මේ කාරණාවන් ටික දැනගත්තාම ඒව නිවැරදි කරගන්න පුළුවන්. ඒතකොට ඒක ලොකු ප්‍රබල හේතුවක් බවට පත් වෙනවා. ඉතින් ඒ සඳහා හැම දිනාටම ශක්තිය ධෛර්යය ලැබේවා, වීරය අධිෂ්ඨානය වාසනාව ප්‍රඥාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. ආකාසට්ටා චුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිතා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. හොඳයි පින්වත්නි, අද දවසේ මේ ධර්ම දේශනාවෙහි විකාශන දායකත්වය අරගෙන කටයුතු කරන ඒ පින්වන්ත පිරිසට අපි පුණ්‍ය අනුමෝදනා කළ යුතුව තියෙනවා. ඉතින් අද දවසේ මේ විකාශන දායකත්වය අරගෙන කටයුතු කරන පිරිස සහ ඒ බලාපොරොත්තු වෙන පුණ්‍ය අනුමෝදනාවන් කිරිබද්දුවේ කැලණිය වේවැල්දුව පදිංචි HP සුසිරිමති මෑණියන්ගේ මූලිකත්වයෙන් ප්‍රථමයෙන් 2023/9/26 දින පරලෝ සැපත් PLG පෙරේරා මහතාගේ පරලෝ ජීවිත සූපත්වීම පිණිසද, අවසානයේ නිවන් සුව අවබෝධය පිණිසද මේ සියලු කුසලයන් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම පරලෝ සැපත්වන්නට යෙදුන තුෂාර පෙරේරා පුතාට, සෛනසප්පුහාමි මුත්තනුවන්ට, කුසුමාති ගමගේ මෑණියන්ට, මාෂල් හීනටි කියන පියාණන්ටද සුජීවත්ව වාසය කරන සුශ්‍රීමති මෑණියන්, දයාවති මෑණියන්, නිලානි දියණිය, මදුස මුණුපුරා ඇතුළු පවුලේ ඥාතින් නිදුක් නිරෝගී චිරජීවනය හා උතුම් නිවන පිණිස මේ පින් හේතු ඒවා. ඒ වගේම ගෞරවනීය නායක ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී සුවපත් භාවය ලැබේවායි ප්‍රාර්ථනා කරනවා කියලා සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ අය බලාපොරොත්තු වෙන ආකාරයටම ප්‍රාර්ථනා කරන ආකාරයටම පරලෝ සැපත්වන්ට යෙදුන එල්.ජී. පෙරේරා මහතා ට මේ පින් අනුමෝදන් වේවා.
සියලු යහපත සිද්ධ වේවා. අවසානයේදී උතුම් නිවනින් සැනසෙන්න මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරමු. හේතරක් නේ තුෂාර පෙරේරා සයිනේරි සප්පුහාමි කුසුමාවති ගමගේ මාශලීනට කර පියාණන් ආදී කොට ඇති සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවා කියලා ඒ වර්ග පරම්පරාවේ නැසීගිය සියලුම ඥාති මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. පුංචි හෝ දුක් කරදරයක වාසය කරන්නන්ගේ සියලු දුක් කරදර දුරු වේවා. කායික මානසික සුවතාවය ඇති වේවා. සුගතිගාමී වේවා. සුගතියෙන් සුගතියට පත් වේවා. අවසානයේදී උතුම් නිවනින් සැනසෙන්නට මේ සියලු පුණ්‍ය ශක්තියින් හේතුවක්ම වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම සුජීවත්ව වාසය කරන සුශ්‍රීමති මෑණියන්, අනිලානි දියණිය, මදුෂ මුණුපුරා තුලත් කොටගත් සියලුම පවුලේ ඥාති හිත මිත්‍රාදීන්ට මේ පින් අනුමෝදන් වේවා. පුංචි හෝ දුක් කරදරයක අත්තනක වාසය කරන්නන්ගේ සියලු දුක් කරදර දුරු වේවා. කායික මානසික සුවය ඇති වේවා. ලැබී තිබෙන දුක් කරදර දුරු වේවා. ලැබෙන්නට තියෙන දුක් කරදර දුරු වේවා. සංසාරික ජීවිතේ කොයි කවරදාක්වත් කිසිම කෙනෙකුට පාප මිත්‍ර ඇසුරකට නම්පත් නොවේවා. කල්‍යාණ මිත්‍ර ආශ්‍රයම ලැබෙන්නට මේ දායකත්වය දරපු මේ පින්වත් පිරිසට හේතු සකස් වේවා. උතුම් නිවනින් සැනසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. සාදු සාදු සාදු. අද දින මෙම උතුංග ධර්ම දේශනාව පැවැත් වූ අප ගෞරවනීය ස්වාමීන් වහන්සේට තවත් මෙවැනිම ශාසනික කටයුතු වල නිරත වන්නට අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය, වාසනාව ලැබේවායි එක්සිත ප්‍රාර්ථනා කොට සිටිමු. එලෙසින්ම අද දින මෙම ධර්ම දේශනාව සඳහා සදැහැති දායකත්වය ගැන කටයුතු කළ ඒ සියලු දෙනාටත්, මෙම උතුම් ධර්මයේ ශ්‍රවණය කළ ඔබ සියලු දෙනාටත් මේ පින් අනුමෝදන් වේවායි ප්‍රාර්ථනෙන් ජයටේවි ඉන්ද්‍රකීල සදහම් දේශනාව මෙතකින් නිමාවට පත්වනවා. ඔබ සියලු දෙනාට සම්මා සම්බුදු සරණයි. ඔබේ ජීවිතේ සැබෑ ජයග්‍රහණය පිණිස ධනාත්මක බෞද්ධ දේශනා මාලාව ඉන්ද්‍රකීලය.